ලස්සන නම් තියෙනවා. රස තමයි ඉතින් බලන්න ඕනේ. මේ මාමලයා ගෙදරින් කිරිහට්ටි දෙකක් හම්බුණා. අනේ අත්තම්මේ මං කරපිංච සම්බෝලේ හදන්නම්. අත්තම්මාට හදන රස බුරියානි එක හදලා දෙන්නකෝ. මල්ලි මේ අත්තම්මට කරදර කරන්න එපා මං ඔයාට ඕක හදලා දෙන්න. ඔන්න අත්තම්මා හදන රස තිබෙ නැත්තම් මං නම් කන්නේ බලමුකෝ.
මල්ලි ඔතන පොල් ගාපුවා වහලා තියෙනවා. අම්මෝ ලොකු දෙයක්. මල්ලි ඔය එකක් කපා ගන්නකො. මොකක්ද අක්කේ?
ලස්සන නම් තියෙනවා. රස තමයි ඉතින් බලන්න ඕනේ. මේවා තියන්න බැරි වුණා.
රස පරීක්ෂණ කියන්නකෝ එහෙනම් කොහොමද රස කියලා? අත්තම්ම හදන රසෙම තියෙනවා අක්කේ. ඇත්තටම දුවේ මං හදනවටත් වඩා රසයි.